මා ආදරණීය සහෝදරයා සහෝදරිය, අදත් ආගම නොහොත් ආත්මය ගලවන මඟ ගැන ඔබට කියා දෙන අප YouTube නාලිකාව හා එකතු වූ ඔබව ආදරයෙන් පිළිගන්නවා. මෙහිදී විශේෂයෙන් අපි ඔබට කියනවා මේ ලෝකේ සත්‍ය සහ බොරුව කියන දෙකම දකින්න තිබෙනවා. නමුත් බොරුව තමයි හැම තැනම පේන්න තියෙන්නේ. සත්‍ය කියන දේ නිතරම පවතින්නේ සැඟවිලා. ඒ දේ නිකන්ම දකින්න බෑ. සෑහෙන්න උත්සාහ කළ යුතුයි. මොකද සොයන්නන්ටයි සත්‍ය මුණ ගැසෙන්නේ. නොසොයන්නන්ගෙන් සත්‍ය හැමදාම පවතින්නේ සැඟවිලා. මේ සත්‍ය දැනගත් විට ඔබව නිදහස් වෙනවා. සත්‍ය දැනගන්නා තුරුම ඔබව සිරකාරයෙක් සිරගතව සිටින්නාසේ ඉන්නට සිද්ධ වෙනවා. අද ලෝකේ ගොඩාක් දෙනා සත්‍ය කියලා හිතාගෙන ගොඩාක් දේවල් වලට රැවටිලා ජීවත් වෙනවා. සත්‍ය සොයාගෙන බොරුවෙන් රැවටිල්ලෙන් නිදහස් වෙන්න නම් අපි තාර්කිකව සිතන්න පුරුදු වෙන්න ඕන. අපි අපෙන්ම ප්‍රශ්න කරන්නට ඕන. එහෙම නැතිව කියන ඕනම දෙයක් එහෙයි කියලා ඔළුව නමලා පිළිගත්තොත් අපට අසත්‍යයෙන් ගැලවෙන්න කවදාවත් බැරි වෙයි. ඒ නිසා මම ඔබට සත්‍ය තේරුම් ගන්න අවශ්‍ය වටපිටාව මෙවැනි වීඩියෝ හරහා නිර්මාණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබ හැකිතාක් ඒ පණිවිඩවලට සවන් දීලා මා දරන උත්සාහයට සහයෝගය ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. මේ කතා කරන හැම පණිවිඩයකින්ම ඔබට ආලෝකයක් ගෙනෙන්නයි මගේ උත්සාහය. සැඟ වූ දෙයක් සොයන විට ඉතා උනන්දුවෙන් ඕනකමින් සොයාගන්න ඕන වගේ ඔබත් ඉතා උනන්දුවෙන් ඕනෑකමින් අප හා එකතු වෙන්න. මේ දෙන සෑම පණිවිඩයකින්ම ඔබට සත්‍ය තේරුම් ගන්නට විශාල රුකුලක් සහ පහසුවක් වන බව තේරුම්ගෙන දිගටම අප හා රැඳෙන්න. දන්න කියන මිතුරු මිතුරියන්ටද ෂෙයා කරන්න. සියලු පණිවිඩ එකක් නෑර පිළිවෙලට අධ්‍යයනය කරන්න. අප නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්ලික් කරන්න. අමතක නොකරන්න. සියලු පණිවිඩ ලද සැනින් ඔබ අතට පත්වනු ඇත. ළඟදීම තවත් පණිවිඩයක් හරහා ඔබ හමුවන්නම්. එතෙක් පරිස්සමෙන් ඉන්න. ඔබට සුබ දවසක්. ස්තුතියි.